ගෙවල් වලට වෙලා ඉන්න එහෙම යන්න එපා. මොකද තියෙන තත්ත්වය වල දන්නවනේ. අලුත් දේවල් හිතන්න, අලුත් දේවල් හිතලා අලුත් දේවල් කරන්න පුරුදු වෙන්න. වෙනද වගේ ඒකටම ආපහු කෝල් කරන්න, කට්ටිය වැඩ් කරන්න ඔයාලට දුක් විඳින්න දෙයක් නැහැ. කෙලින්ම ඒ group call එකට join වෙන්න පුළුවන් පහසුකම මේ අප්ඩේට් එකත් එක්ක හම්බ වෙලා තියෙනවා. මෙතනදී ඔයාලට ෆොටෝ එකක් වගේම වීඩියෝ එකක් වුණත් කෙනෙකුට මේ විදියට එකපාරක් විතරක් බලන්න පුළුවන් විදියට ෂෙයා කරන්න පුළුවන්. viewers නමින් හඳුන්වන වරක් නැරඹුව පසු ෆොටෝස් සහ වීඩියෝස් නොපෙනී යන පහසුකම මේ සතිය සිට ලබා දීමට කටයුතු කරන බව WhatsApp ආයතනය නිල වශයෙන් නිකුත් කරලා තියෙනවා. මොකක්ද මේ අප්ඩේට් එක? ඇත්තටම මොකක්ද මේ අප්ඩේට් එකෙන් පස්සේ වෙන්නේ? ඉතින් මේ අප්ඩේට් එක ඇවිල්ලා දැන් ටික දවසක් වෙනවා. සමහර විට ඔයාගේ ෆෝන් එකෙත් මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. මේක අප්ඩේට් කරලත් ඇති. අප්ඩේට් නොකරපු ගොඩ දෙනෙක් ඉන්නවා. එයාට වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක. අයිබෝන් සියලුම දෙනාට අද වීඩියෝ එකෙන් කතා කරන්නේ දැන් ටික දවසකට කලින් WhatsApp වල ආපු අලුත්ම අප්ඩේට් එක ගැන. මේක ඇවිල්ලා දැන් ටික දවසක් වෙනවා. ඇත්තටම මට වෙලාවක් හම්බුනේ නැහැ වීඩියෝ එක කරන්න. ඒ නිසා තමයි වීඩියෝ එක පරක් වුනේ. මේ අප්ඩේට් එක දුන්නාට පස්සේ ඔයාට පුළුවන්කමක් හම්බ වෙනවා. ඔයා කාට හරි ෆොටෝ එකක් යවනවා නම් ඒ ෆොටෝ එක ඒ වෙලාවේ විතරක් එයාට බලන්න පුළුවන් විදිහට යවන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයා වීඩියෝ එකක් යවනවා නම් ඒ වීඩියෝ එක ඒ වෙලාවේ විතරක් එයාට බලන්න පුළුවන් විදිහට යවන්න WhatsApp වලින් ඔයා මේ ඇවිල්ලා තියෙන අප්ඩේට් එක දුන්නාට පස්සේ. ඒ වගේම තව පොඩි දේවල් ටිකක් තියෙනවා අප්ඩේට් එකෙන් පස්සේ ඔයාට හම්බ වෙන ඒ දේවල් ටික වීඩියෝ එකේ ඉස්සරහදී කතා කරමු. ඔයාට පුළුවන් මේ විදිහට Google Play Store එකට යන්න. Google Play Store එකට ගිහිල්ලා ඔයාට පුළුවන් WhatsApp කියලා සර්ච් එකක් දාන්න. සර්ච් එකක් දාලා ඔයාගේ WhatsApp එකට ගිහිල්ලා මෙතනින් අප්ඩේට් කරන්න ඔයාගේ WhatsApp එක. ඊට පස්සේ ඔයාට පුළුවන්කමක් හම්බ වෙනවා අර මම කියන්නම් කියපු ෆීචර්ස් ටික බලා ගන්න සහ ෆොටෝ සහ වීඩියෝස් කිසිම කෙනෙකුට පස්සේ බලන්න බැරි වෙන්න ඒ වෙලාවේ විතරක් බලන්න පුළුවන් විදිහට යවන්න. ඉතින් ඉස්සෙල්ලම බලමු අපි කොහොමද මේ දේ කරන්නේ කියලා. මේ විදිහට මම වෙනද විදිහටම මගේ WhatsApp එකට ගිහිල්ලා මෙතනින් මම මගේ යාළුවෙකුට මේ විදිහට ෆොටෝ එකක් යවනවා. ඉතින් සාමාන්‍ය විදිහටම ෆොටෝ එක සිලෙක්ට් කරලා සිලෙක්ට් කරාට පස්සේ එතන එහා පැත්තේ එකේ ඉලක්කමක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ එකේ ඉලක්කම උඩ ක්ලික් කරාට පස්සේ මේක කොළ පාට වෙනවා. ඊට පස්සේ මේ ෆොටෝ එක යවන්න. එතකොට අර වෙනත විදිහට නෙමෙයි ටිකක් වෙනස් විදිහට තමයි මේ ෆොටෝ එක යන්නේ. ගියාට පස්සේ ඔයාට පේනවා දැන් අනිත් ෆෝන් එකට ආවා. මගේ යාළුවගේ ෆෝන් එකට මේක ආවා. ආවට පස්සේ අර වෙනද එන ලොකු ෆොටෝ එකක් නෙමෙයි ඇවිල්ලා තියෙන ටිකක් පුංචියට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක උඩ මම ක්ලික් කරාට පස්සේ මට මේ විදිහට මේ ෆොටෝ එක ඕපන් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක ඕපන් කරගත්තට පස්සේ ඔයාට පේනවා හරි දැන් ෆොටෝ එක ඕපන් වුණා නෝමල් විදිහට තියෙනවා. හැබැයි ඔයා බලන්න මේක වගේ ගැලරි එකට සේව් වෙන්නෙත් නැහැ. ඔයාට සේව් කරන්න දෙන්නෙත් නැහැ. දැන් මම මෙතනින් බැක් වුණොත් වෙන්නේ මට ආපහු මේ ෆොටෝ එක බලන්න වෙන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේක තමයි මේකෙන් හම්බෙච්ච මේන් ෆීචර් එක කියලා කිව්වොත් මම වැරදි නැහැ. ඒ වගේම තමයි ඔයා මේ ෆොටෝ එක කාට හරි යවුවට පස්සේ සහ ඒ කෙනා ඒ ෆොටෝ එක බැලුවට පස්සේ එයාටත් පෙන්වන්නේ මේ ෆොටෝ එක ඕපන් කියලා. ඒ වගේම තමයි මේ ෆොටෝ එක ඔයාට පෙන්වන්නෙත් ඕපන් කියලා සහ ඔයාට මේ ෆොටෝ එක බලන්න හම්බ වෙන්නේ නැහැ. ඔයාගේ WhatsApp එක තුලදී ඒ කෙනාට බලන්න පුළුවන් කමකුත් හම්බ වෙන්නේ නැහැ. මෙතනදී ඔයාට ෆොටෝ එකක් වගේම වීඩියෝ එකක් වුණත් කෙනෙකුට මේ විදිහට එකපාරක් විතරක් බලන්න පුළුවන් විදිහට ෂෙයා කරන්න පුළුවන්. හැබැයි ඔයා යවන කෙනා අප්ඩේට් කරන්නේ නැත්නම් එයාගේ WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් එයාට මේක ෆොටෝ එකක් විදිහට යන්නේ නැහැ. එයාට යන්නේ ඔයාට මේ ෆොටෝ එක බලන්න ඔයා මේ ෆෝන් එක අප්ඩේට් කරන්න කියලා. එතකොට එයා ඒකට ක්ලික් කරාට පස්සේ එයාගේ ෆෝන් එකේ එයාගේ WhatsApp එක අප්ඩේට් වෙනවා. ඊට පස්සේ එයාට ඒ ෆොටෝ එක ඒ වෙලාවේ විතරක් ඒ වීඩියෝ එක ඒ වෙලාවේ විතරක් බලන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාට පුළුවන් group call එකක් ගන්න. ඔයාගේ යාළුවෝ දෙතුන් දෙනෙක් දාලා group call එකක් කරගත්තට පස්සේ ඔයාට උවමනාවක් වෙනවා මේ group call එක ඔයාලා අරගෙන ඔයාලා දැන් යාළුවොත් එක්ක දැන් මේ දවස් ටිකේ ඔයාලා ගෙදරට වෙලා ඉන්නේ. ඉතින් යාළුවොත් එක්ක නිතරම group calls ගන්නවා ඇති. හැබැයි හදිස්සියකදීවත් ඔයාගේ ෆෝන් එකට වෙන call එකක් ඇවිල්ලා අත්‍යවශ්‍ය call එකක් ඇවිල්ලා මේ group call එකෙන් ඔයාට අයින් වෙන්න සිද්ධ වෙනවා. එතකොට ආපහු එයා ඒ කට්ටියව ඇඩ් කරලා වෙනම group call එකක් ගන්න ඕනෙත් නැහැ. එයාලට කියන්න ඕනෙත් නැහැ ටෙක්ස්ට් එකක් මැසේජ් එකක් දාලා මාව group call එකට ඇඩ් කරන්න කියලා. ඔයාට පුළුවන් අන්තිමට ඔයාලා ගත්තු group call එකට
කෙලින්ම ජොයින් වෙන්න. වෙනද වගේ ඒකටම අපව කෝල් කරන්න කට්ටිය වැඩ් කරන්න ඔයාලට දුක් විඳින්න දෙයක් නැහැ. කෙලින්ම ඒ ගෲප් කෝල් එකට ජොයින් වෙන්න පුළුවන් පහසුකම මේ අප්ඩේට් එකත් එක්ක හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් අපිට මේ අප්ඩේට් එකත් එක්ක බලා ගන්න පුළුවන් හැකියාව පහසුකම හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අප්ඩේට් එක ගැන මට ඔයාලත් එක්ක කතා කරන්න තියෙන්නේ මෙන්න මේ දේවල් ටික ගැන තමයි. ඉතින් ඇත්තටම ඔයාලට මේක පාවිච්චි කරනකොට තේරෙයි ඇත්තට මේ හම්බෙච්ච ෆීචර් එක ගොඩක්ම වැදගත් වෙනවා. ඇත්තටම ගොඩක් වටිනවා මේ හම්බෙච්ච මේ අප්ඩේට් එකෙන් ආපු මේ ෆීචර්ස් ටික. ඉතින් මේ දේවල් ටික ගැන තමයි ඇත්තටම අද වීඩියෝ එකේ මට ඔයාලත් එක්ක කතා කරන්න තියෙන්නේ. මම හිතනවා වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති සහ ඔයාලගේ අදහස් හැම දෙයක්ම පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. තව ඔයාලට දැනගන්න තියෙන දේවලුත් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න මතක කරන්නත් එපා. තව දෙයක් තියෙනවා මේක ගැන තාම නොදන්න ගොඩක් දෙනෙක් ඉන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම යාලට දැනගන්න මතකතුව පහල තියෙන ෂෙයා කියන තැනට ගිහිල්ලා වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ ගොඩක් වැදගත් වෙන වටින වීඩියෝස් වලට ඉස්සරහට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් පහසුකම හම්බ වෙනවා. ඔයා මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා දෙවුණොත්. ඉතින් හැමෝටම කියන්න තියෙන්නේ මේ දවස් ටිකේ තියෙන තත්ත්වයක් එක්ක හැමෝම පරිස්සමෙන් ගෙවල් වලට වෙලා ඉන්න. මෙහෙ යන්න එපා. මොකද තියෙන තත්ත්වය වල දන්නවනේ. ඒක නිසා හැමෝම පරිස්සමෙන් ගෙවල් වලට වෙලා තමන්ගේ වැඩ කටයුතු ටික කරගන්න. ඒ වගේම අලුත් දේවල් හිතන්න, අලුත් දේවල් හිතලා අලුත් දේවල් කරන්න පුරුදු වෙන්න. ඒක ඇත්තටම මේ දවස් ටිකේ සමහර විට ඔයාලා ගෙදරට වෙලා ඉන්න නිසා ඔයාලට අලුත් දේවල් හිතන්න පුළුවන්. අලුත් දේවල් හිතලා අලුත් දෙයක් කරන්න, වෙනස් දෙයක් කරන්න හැමෝටම පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝම පරිස්සමෙන් ගෙවල් වලට වෙලා ඉන්න හැමෝටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.